කියලා සිදුවීම් කාරණේ ආරක්ෂා වෙනවා. යාළුවනේ ලංකාවේ පරිසරයේ මේ බලන්න ඉන්නේ කිතුනාවක් ඉන්නවාගේ මේ විදිහේ ගොඩාක් බයයි. අපි ගාලෝ නැගිටින විදිහට බහින්න වෙනවා. ඒ නිසා ඔයාලා ගොඩාක් පරිස්සමෙන් ඉන්න. කාටවත් කිසිම කරදරයක් වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. ගස් හිල්ලෙන්නේ නිකන් කඩාගෙන වැටෙනවා වගේ ඉතින් බයක් විතර දැනෙනවා. ඒවා පුදුමාකාර ගුණයක්. ඒ නිසා ඔයාලා සියලු දෙනාම ගොඩාක් පරිස්සමෙන් ඉන්න. සියලු දෙනාම සියලු දෙවියන්ගේ පිටාරක්ෂාව ලැබෙන්න ඕනේ. එහෙනම් මම ගිහින් ඉන්නම්. මම මේ විලදගා තමයි පිටිස්තරයක් කරන්න ආවේ මේ අද දවසේ කාලගුණ තත්ත්වය තමයි මේ